ලොකු කුඩා සෑම කෙනෙක්ම ආසාවෙන් ක්‍රීඩා කරන දෙයක් බවට මේ අද වෙන විට ගේම්ස් පත් වෙලා දිනවා. ඉතින් මේකෙදී ප්‍රධාන වශයෙන් අපිට ගේම්ස් හඳුනා ගන්න පුළුවන් මොබයිල් ගේම්ස් ඒ වගේම PC ගේම්ස් කියලා. ඉතින් අද අපි මේ වීඩියෝ එකේ කතා කරන්න යන්නේ PC ගේම්ස් වලත් Windows වලට එන ගේම්ස් නෙමෙයි Linux වලට එන ගේම්ස්. ඉතින් ඕගොල්ලෝ හුඟක් වෙලාවට Linux භාවිතා කරන්නේ නැහැ. ඉතින් Linux වලටත් ගේම්ස් එනවා. ඉතින් අද අපි කතා කරන්නේ මේ Linux වලට එන ගේම්ස් මොනවද කියලා වෙලා. ඉතින් ඔයාලට ආරාධනා කරනවා මේ වගේ වටිනා වීඩියෝස් බලන්න අපිත් එක්කම දිගටම ඉන්න YouTube channel එක subscribe කරන්න. ඒ වගේම මතක ඇතුව යාළුවන්ට දැනගන්න මේ වීඩියෝ එක share කරන්න. ඉතින් ඔයගොල්ලෝ ගොඩක් හොඳින්ම දන්න 2018 දී රිලීස් වෙච්ච ගේම් එකක් ගැන තමයි අද මුලින්ම අපි කතා කරන්න යන්නේ. ඉතින් මේක ඇවිල්ලි වෙලා Rise of Tom Ridden. ඉතින් ඔයගොල්ලෝ Windows වල මේ ගේම් එක ගහලා ඇති. ඒ වගේම මේක Linux වලට රිලීස් වුණා. ඉතින් මේකෙදි Ubuntu 17.1 version එකේ ඉඳන් උඩට මේක support කරනවා. ඒ වගේම Intel Core i7. ඒ වගේම මේකට minimum වශයෙන් SSD එකක් ඔයාලට use කරන්න වෙනවා. ඒ වගේම මේකට graphic card එකක් විදියට AMD Radeon RX Vega 8192 කියන එක ඔයාලට use කරන්න වෙනවා. Lost my footing. I'm fine. හරි අපි ඉතින් ඊළඟට කතා කරන්න යන්නේ 2019 අගෝස්තු 10 වෙනිදා රිලීස් වෙච්ච The Witcher 3 Wild Hunt කියන ගේම් එක. ඉතින් මේක ප්‍රධාන වශයෙන් Ubuntu 21.04 කියන version එකේ 16GB RAM එකකින් වැඩ කරනවා. ඒ වගේම මේකේ GPU drive එක විදිහට අපිට Nvidia 470.57.2 කියන GPU drive එක ගන්න පුළුවන්. ඒ වගේම graphic card එකේ Nvidia GeForce GTX 1080 කියන version එක අපිට ගන්න පුළුවන්. ඒ වගේම තමයි CPU එක විදිහට ADM Ryzen 5 3600X6 core කියන CPU එක අපිට use කරන්න පුළුවන්. ඒ වගේම මේකේ විශේෂත්වය තමයි මේක Ubuntu වලට, ඒ වගේම Fedora, Red Hat, ඒ වගේම Linux Mint, Pop OS වගේ හුඟක් OS වල මේක Linux version වල support කරනවා. හරි අපි ඊළඟ ගේම් එක විදිහට කතා කරන්න යන්නේ 2016 පෙබරවාරි 9 වෙනිදා රිලීස් වෙච්ච The Dying Light Following කියන ගේම් එක. ඉතින් මේක ප්‍රධාන වශයෙන් Intel Core i5 second gen processor එකක්. ඒ වගේම Ubuntu 14.4 ඒ කියන්නේ Ubuntu 14 version එක. ඒ වගේම 4GB RAM එකක් තියෙන කම්පියුටර් එක. ඔයාලට මේක පහසුම play කරන්න හැකියාව තියෙනවා. ඒ වගේම ඔයාලට hard disk එකේ HDD SSD ඕන එක GB 40 GB ප්‍රමාණයක් මේ ගේම් එක වෙනුවෙන් ඔයාලට වැය කරන්න වෙනවා. ඉතින් මම අද අවසාන ගේම් එක විදිහට කතා කරන්නේ Pillars of Entry to Deadfire කියන ගේම් එක. ඉතින් මේකේ Ubuntu 14.4 LTS 64 bit කියන version එක තමයි භාවිත කරනවා. ඉතින් මේ ගේම් එක release ලා තියෙන 2018 මැයි මාසේ 8 වෙනිදා. ඉතින් ඒ වගේම මේකේ RAM එක විදිහට 8GB RAM එකක්, ඒ වගේම CPU එක විදිහට Intel Core i5 second gen computer එකක CPU එකක් වඩ පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම graphic card එකේ Nvidia GTX 570, ඒ වගේම storage එකේ GB 14ක් වඩ මේ සඳහා වැය වෙනවා. ඉතින් අලුත් දෙයක් ඉගෙන ගත්ත කියලා හිතන නම් වීඩියෝ එකට like කරලා channel එක subscribe කරන්න. මතක ඇතුව යාළුවෙක්ට දැනගන්න මේ වීඩියෝ එක share කරන්න. ප්‍රශ්න අදහස් යොදන්න නම් පල්ලෙහින් කමෙන්ට් කරන්න. අපි එස්සෙලු අලුත් වීඩියෝ ඉක්මනට මුණ ගැහෙමු.